සියලු දෙනාටම සුබ දවසක්. ඉතින් ඔන්න අදත් ගෙනා පහින්දුවගේ YouTube channel එකේ ඔයගොල්ලන්ට අලුත් PC build quotation එකක්. ඉතින් අපිට ඉතින් අනුග්‍රහකයා ඉතින් අපේ MSK computer එකෙන් ඔයගොල්ලන්ට මේ දාන සියලුම parts මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් site එකට ගිහිල්ලා out of stock තිබ්බා කියලා ප්‍රශ්න ඇති කරගන්න එපා. call එකක් දීලා contact කරගන්න පුළුවන්. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් මේ පෙන්නන number දෙක ඔයගොල්ලන්ට පුළුවන් contact කරගන්න. අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට කියනවා ඒ වෙලාවේ ස්ටොක් තියෙනවනේ. ඉතින් සයිට් එකේ ස්ටොක් නොතිබ්බ කියලා තරහ වෙන්න එපා. සයිට් එක අප්ඩේට් කරන්න බොහොම හිමින්. මොකද ඒගොල්ලන්ගේ තියෙන කාර්යබහුලත්වයත් එක්ක. ඉතින් කෝටු කුවට් ගැන කතා කරොත් ඉතින් හැමෝටම Core i series CPU මිලදී ගත්තට පස්සේ තියෙන ප්‍රශ්නයක් තමයි සමහරවල් ලංකාව ඇතුළත මේක රිපෙයාර් එකකට වගේ නැත්නම් පාස් හොයාගන්න ගියොත් හැමතැනම හොයාගන්නත් අඩුයි. ඒ කියන්නේ ග්‍රාම්‍ය පළාතක වගේ ඉන්න එක්කෙන්ට සාමාන්‍යයෙන් Core series හැදුවොත් build එක 4G වගේ build එක සමහරක් වෙලාවට motherboard CPU හොයාගැනීමේ අපහසුතාවයක් තියෙනවා. ඉතින් එහෙම නැතුව ලංකාව ඇතුළත ගාන අඩුවෙන් රුපියල් 25000කට වගේ build කරන්න පුළුවන් සම්පූර්ණ CPU setup එක. මේ Core series එකකට වැඩි speed. උදාහරණයක් Core i3 first gen, Core i3 second gen කියන මේ gen දෙකටම වැඩි speed core to quad කෝස් 4ක් එන සහ ටෙස් 4ක් තියෙන සුපිරිම නැත්තම් හොඳ ගේමින් වලට හොඳටම ගේමින් වලට අලුත් එක්කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාලට ගැළපෙන හොඳ බිල්ඩ් එකක් ගැන අද කියලා දෙන්න යන්නේ. ඉතින් තාම channel එකට subscribe කරන්න එපා. ඉතින් core to quad කියන එක ගැන කතා කරමු. සාමාන්‍යයෙන් ගේම් වලට ආවට පස්සේ ගේම්ස් ගැන කතා කරලා 2015 16 වෙනකම්ම ආපු හැම ගේම් එකකටම මිනිමම් රික්වයර්මන්ට්ස් එක ඉල්ලුවේ core to quad CPU එකක් අනිවාර්යයෙන්ම නැත්නම් core to duo CPU එකක්. ඊට පස්සේ 2016 කිට්ටු වෙන්න වගේ ඉද්දි ඉල්ලන්න පටන් ගත්තා Core i3 සිස්ටම් එකක් අනිවාර්යයෙන්ම. පස්සේ ඉතින් Core i3 වලිනුත් මුලින්ම Core i3 second gen third gen වගේ ඉඳලා පස්සේ ඉතින් Call of Duty Warzone වගේ රිලීස් වෙන කිට්ටුනහම core to quad CPU එකක් ප්‍රමාණවත් මදි වුණා. අනිවාර්යයෙන්ම Core series Core i5 වගේ CPU එක අනිවාර්යෙන් ඕනි වුණා. ඉතින් ඊට කලින් ආපු ගේම්ස් ගැන කතා කරමු. ඊට කලින් ගොඩක් ගේම්ස් ඇහිලා තියෙනවා ශ්‍රී ලංකාවේ. ඉතින් ඒ වගේ එක්කෙනෙක්ට ගේම්ස් වලට අලුත් එක්කෙනෙක්ට නැත්නම් PC එකක් build කරන අතේ ගොඩක් සල්ලි නැතුව නැත්නම් ගේම්ස් ගන්න ආස එක්කෙනෙක්ට තියෙන හොඳම සොලියුෂන් එක තමයි core to quad build එක. ඉතින් මේ build එක ගැන කතා කරොත් මේකනේ quotation එක ඉතින් ගොඩක් දුප්පත් එක්කෙනෙක්ට තමයි ගොඩක් වැඩකට වෙන්නේ. මොකද ගේම්ස් ගන්න අලුත් එක්කෙනෙක්ට වගේ නම් මේක ගොඩක්ම ස්ටේබල් එකක් වෙනවා. ඉතින් core to quad building ගැන කතා කරනවා නම් මම මුලින්ම පාවිච්චි කරපු PC එක core to duo PC එක. හැබැයි කුවන් කරච්ච core to quad නෙමෙයි. හැබැයි පස්සේ මම ඉතින් core to quad එකක් use කරන්න හම්බෙච්ච තැන නැතුව නෙමෙයි. හැබැයි ඒවා ඉතින් ගොඩක් ස්පීඩ් වුණා. දැකලා තියෙනවා සමහර තැන්වල මේ core to quad Q6600 CPU එක ගොඩක් හොඳ ස්පීඩ් CPU එකක්. ඉතින් මේකට වැඩිය core to quad 9600 CPU එක හොයාගන්න පුළුවන් නම් ගොඩක්ම හොඳයි. high end CPU එක මේකේ තියෙන core to quad Q9600 CPU එක. ඉතින් මේ CPU ගැන මේක රුපියල් 1500 වගේ වෙන්නේ. ඒ කියන්නේ රුපියල් 1500කට ගන්න පුළුවන් Core 4යි TED 4යි තියෙන ගාන අඩුම CPU එක. AMD ලගේවත් නැහැ. මෙච්චර ගණන් වලට මේ CPU use එක හොයාගන්න. ඉතින් අනිවාර්යයෙන් 1500කට ගන්න පුළුවන් quad core එකම CPU එක මේක තමයි. ඉතින් මම මේක අපේ core එකට add කරගන්නම්. calculator එකෙන් මම අපේ core එකට add කරගන්න මුලින්ම අපේ CPU එක මේක 1500 වගේ වෙන්නේ. මේකට කියන්නේ motherboard එක තමයි මේ G41 motherboard එක. G41 motherboard එක හදාගම මේක සාමාන්‍යයෙන් 2008 වගේ 2008 වගේ න motherboard එක. සාමාන්‍ය G41 motherboard එකක හොයාගන්න එක්කෙනෙක්ට දැන් ලොකු පහනක පරණයි. මේ motherboard එක තාම ටිකක් පරණයි. පරණයි එක සමහර කට්ටිය බය මේ කොච්චර කාල පාවිච්චි කරන්න පුළුවන්ද කියලා. සාමාන්‍යයෙන් G41 වගේ motherboard එකක් එනකොට ඔය හැමතැනම මාකට් එකේ ගන්න ගියොත් එහෙම ගොඩක් වෙලාවට සමහරක් වෙලාවට ලොකු තැන්වල ස්ටොක් හිර වෙලා තිබිලා පාවිච්චි නොකර ඉඳලා ගන්න motherboard තියෙනවා. එහෙම නැත්නම් සමහරක් වෙලාවට ඔයගොල්ලෝ යාළුවෙක්ගේ ගෙදරකින් දැන් ඔයගොල්ලෝ යාළුවෙක් PC update කරලා පස්සේ එයාගේ ගාව තිබ්බොත් මේකේ motherboard ඉල්ලගන්න. ඉතින් මේව ඉල්ලගත්තට පස්සේ තියෙන ප්‍රශ්නේ තමයි ගොඩක් කට්ටිය කැපැසිටර් එහෙම සවුත් නැහැ. ඉතින් ඒක නම් බයට්ස් එකක් ඇති කරගන්න ඕනේ නැහැ. ඔයාලට MSK වගේ shop එකකින් ගෙන්න ගත්තොත් ගොඩක් හොඳ warranty කාලයක 6 month warranty එකක් දෙනවා මේ motherboard වලට සහ CPU වලට. ඉතින් ප්‍රශ්නයක් තියෙනවා කතා කරලා විසඳ ගන්න පුළුවන්. ඉතින් මේ Core G41 DDR3
මම මෙතන DDR2 තෝරගන්න නැති DDR2 වලට ටික තෝරගන්න ඉන්නේ RAM වල ස්පීඩ් එක මදි වෙනවා RAM වල එන්නේ MHz 800 වැඩි DDR3 වලට આવත් MHz 1336 න 1366 වෙනකම් ඔයාලට පුළුවන් RAM එකක් ස්පීඩ් අප්ඩේට් කරගන්න. ඉතින් ඒක තමයි මේකේ SATA ගැන කතා කරොත් ඔයාලට SATA 6Gbps හම්බෙන්නේ නැහැ. හැබැයි 3Gbps එන්නේ හොඳටම ඇති. ඔයාලගේ වැඩවලට ගේම් එක දිහා සෙල්ලම් කරගන්න. ඒ වගේම ඉතින් අනිත් දේවල් ඔක්කොම ටික ඒ විදිහට තියෙනවා. ඉතින් ඔයාලට ඉන්න graphic card support නැත්නම් PCI Express ගැන කතා කරොත් PCI Express 2.0 port එක තමයි මෙන්න මෙතන එන්නේ. ඉතින් ඒකට ගැළපෙනම VG එකකුත් මම ඉස්සරහට සූදානම් කරලා තිනවා. මම ඒක සඳහන් කරන්නම්. ඉතින් මේ motherboard එක any brand නැත්නම් ගොඩක් වෙලාවට මේ G41 motherboard එකේ ගොඩක් හොඳ motherboard තමයි Foxconn Asus MSI වගේ motherboard ගන්න ගොඩක් හොඳයි. ASRock එක ගොඩක්ම හොඳයි. ගොඩක් වෙලාවට Samsung වගේ brand එකකට යන්න ඕන නම් දෙපාර වගේ හිතන්න. අනිවාර්යෙන් ඉතින් ASRock Foxconn Asus MSI වගේ නම් කිසිම අවුලක් නැහැ. ඒක තමයි ඉතින් ගන්න ඕන හොඳ. ඉතින් අපි බලමු මේක ඇඩ් කරගමු. මේක රුපියල් 3500ක් වෙනවා මේ motherboard එක. ඉතින් රුපියල් 5000 දැන් motherboard එකයි CPU එකයි අපි සෙට් කරගෙන ඉවරයි. ඉතින් ඊගාට බලමු RAM එක. ඊළඟට වැදගත් දේ. මම මෙතනදී ගන්නේ 8GB DDR3 RAM එක. 8GB DDR3 RAM එක කියන්නේ 4GB දෙකක් ගහුවම තමයි ගොඩක් වෙලාවට Core 2 වගේ සිස්ටම් වලට 4GB දෙකක් ගහුවම තමයි සමහර වෙලාවට පෙන්වන්නේ. සමහරට ඒ තනි 8GB RAM එකක් ගහුවොත් එහෙම සමහර motherboard වලට පෙන්වන්නේ නැහැ. ඒක තමයි ගොඩක් වෙලාවට පරණ motherboard වලට dual channel නම් සමහරට අනිවාර්යයෙන්ම ගහන්න සිද්ධ වෙනවා සමහර G41 motherboard වලට. ඉතින් ඒක හින්දා කොහොමද ගානේ ලොකු වෙනසක් වෙන්නේ නැහැ. ඒක වෙන හින්දා dual channel උත් එන හින්දා මම තෝරගන්නවා 4GB DDR3 RAM දෙක. එකක් 3500 ගානේ. ඉතින් ඒකත් මම මේ විදිහට ඇඩ් කරගන්නවා. 3500 RAM දෙකකුත්. ඉතින් එතකොට දැන් අපේ RAM එක motherboard එක CPU එකෙන් 3.12000ක් ගිහිල්ලා. ඊගාට තියෙන දේ තමයි අපි බලමු power supply එක hard එකයි graphic card එක. ඉතින් මේ තුනට බොහොම සුළු ගාණක් කියන්නේ මම පෙන්නන graphic card එක. මම ඉතින් කිව්වේ මම කියවනේ ඔයාලා code එකකට set වෙනම graphic card එක මම පෙන්නනවා. Core 2 වලට යනවා නම් ඔකට තියෙන හොඳම solution එක තමයි GTX 560 model එක. 500 series model තමයි ගොඩක් වලට හොඳම stable card එක වෙන්නේ. ඒකට හේතුව තමයි 650 වගේ ගියොත් මේක PCI 3.0 වෙනවනේ. 3.0 වගේ ආවට පස්සේ FPS drop එකක් සාමාන්‍යයෙන් සිද්ධ වෙනවා. ඒ FPS drop මග අරගෙන හොඳට games ගහන්න 2015 16 වගේ ආපු games ගොඩක් ඒවා සෙල්ලම් කරන හොඳම solution එක තමයි GTX 560 graphic card එක. ඉතින් මේ 560 ගැන කතා කරනකොට 2011 රිලීස් වෙන කාඩ් එක ගොඩක් හොඳ ස්පීඩ් කාඩ් එකක්. ඒක තමයි මේකේ විශේෂත්වය මේක 256 bit. කියන්නේ 256 bit rate එකක් එන කාඩ් එක. GTX 650 වගේ ගියොත් එහෙම ඒක ඉන්නේ 128 bit. ඒක 128 bit එකන්නේ. එතන ඉන්න bit rate එකක් ගොඩක් වෙන්නේ 560 එකේ මේක 560 model එකක හින්දා. කියන්නේ 60 model එකක හින්දා මේ ගොඩක් gaming වලට stable වෙනවා. එතන තමයි මේකේ පේන විදිහේ specification මම අමුතුවෙන් සඳහන් කරන්න ඕනේ නැහැ නේ ඔයගොල්ලන්ට. මේ GTX 560 කාඩ් එක performance ගැන කතා කරොත් GTX 560 කාඩ් එක සමාන වෙන්නේ සාමාන්‍යයෙන් GT 1030 කියන කාඩ් එකට. 1030 කාඩ් එක ගත්තොත් ඒ සාමාන්‍යයෙන් මේ මාකට් රුපියල් 20000කට වගේ ගන්න තියෙන brand new එකම කාඩ් එක තමයි GT 1030 කාඩ් එකනේ. ඉතින් GT 1030 කාඩ් එක ගත්තොත් එහෙම ඒක ඇවිල්ලා මෑතක රිලීස් වෙලා තාම අවුරුද්ද දෙකක් වගේ වෙන්නේ. ඉතින් මේ වගේ කාඩ් එකක් එක්ක අවුරුදු 11ක් පරණ කාඩ් එකක performance කතා කරොත් එහෙම සමහරක් කාඩ් නම් ඉතින් ගැලපෙන්නේ. ඒ වුණාට ඉතින් මේ 560 වගේ කාඩ් එකක් එහෙම ඒකට සමානකමක් දක්වනවා කියන්නේ මේ කාඩ් එක ගැන පොඩ්ඩක් හිතන්න. ගොඩාක්ම සුපිරි කාඩ් එක. ඉතින් 560 කාඩ් එක මම දන්නේ ඉතින් මම 560 මගේ ගාව තියෙන චෙක් කරන්න ගන්න graphic card එක මම සෙල්ලම් කරා. Far Cry Primal එකේ graphic high දාලා මම ගැහුවා. FPS නම් 30කින් වගේ මට ලාවට මතකයි. high දාලා ගැහුවා Far Cry Primal එක. ඒ වගේම Need for Speed Rival එක සෙල්ලම් කරා. Rival එකයි Payback එක සෙල්ලම් කරා. මම වැඩි ගේම්ස් සෙල්ලම් කරන්නේ නැහැ කියලා ඔයගොල්ලෝ දන්නවනේ. ඉතින් ඔක තමයි සෙල්ලම් කරපු ගේම්ස් ටිකට මේ කාඩ් එක 560 එකේ. ඉතින් 560 එකේ ගොඩක් අර සූට් එකක MSI brand එක Asus එක වගේ ගොඩක් හොඳයි. ඉතින් අපි ඇඩ් කරගමු ඒකත්. ඒක 6000ක් වෙනවා කාඩ් එක. ලංකාවේ ඕන තැනක මේ කාඩ් එක රුපියල් 6000කට එහා වෙන්නේ නැහැ. ඉතින් කඩේකින් ගත්තා. ඉතින් out of stock තිබ්බ කියලා ප්‍රශ්නයක් ඇති කරගන්න එපා. කෝල් එකක් දීලා අහන්න. ස්ටොක් තියෙන ඒගොල්ලෝ ගාව. ඉතින් power supply ගැන කතා කරොත්
දැන් මේ අපතු සිස්ටම් එකට අනිවාර්යෙන් 550 එකක් අපිට මදි. ඒකට හේතුව තමයි අපේ CPU එකට වෙනවරු වෝල්ටේජ් එක වෝට් 105ක්. එතකොට VG එකට යන වෝට් ඒකටත් යන වෝට් 105කට එහා පැත්ත. ඔයාලට පේනවා ඇති VG එකට වෝට් 150ක් ඕනි. ඉතින් එතන වෝට් 250ක් ආවට පස්සේ අනිත් ඒවාට කොහොම මදි වෙන හින්දා ඉතින් ඉෆෙක්ටිව් වෝල්ටේජ් එක තියෙන හින්දා කොට සමහර මදි වෙන හින්දා ඕගොල්ලන්ට පුළුවන් 550 වෝට් එකයි වෝට් 600 එකයි මිලදී ගන්න. ඉතින් ගොඩක් අයදයි වෝට් 600 වගේ මිලදී ගන්නවා නම් මේ කෝඩ්ඩු සිස්ටම් වලට යද්දි පරණ ගේමින් සිස්ටම් හින්දා මේවට ගොඩක් වෙලාවට යූස් කරේ වෝට් 600 750 ගේ සිස්ටම්. ඉතින් වෝට් 600 නම් ගොඩක් තමයි හැත්තන ඇති වෝට් 600. ඉතින් වෝට් 600 පවර් ප්ලේ එකක් කරන රුපියල් 2800ක් වගේ. ඉතින් මම ඒක තෙට් කරගන්නවා අපේ සිස්ටම් එකට. මේ වෙද්දි අපේ කෝටේෂන් එක රුපියල් 28800කට බිල්ඩ් එකේ 175ක් ඉවර කරලා තියෙනවා. ඉතින් ඊළඟට තියෙන හાર્ඩ් එකයි කේසින් එකයි. ඉතින් රුපියල් 25000කට ගහ ගන්න පුළුවන්. දැන් ගොඩක් තැන්වල මම දැකලා තියෙන දෙයක් තමයි i3 second gen 28000 25000 කියලා විකුණනවා 4GB RAM එකත් එක්ක. ඒ වුණාට කාලයත් එක්ක ඒකට ගේම් එකක් හරියට සෙල්ලම් කරගන්න බෑ. නමට i5 කියලා ගත්තට ඩක් නෑ ගේම් එකක් ගහගන්න බැරි නා. ඉතින් මේ වගේ කෝඩ් බිල්ඩ් එකක් කරගන්න අනිවාර්යයෙන් ඕගොල්ලන්ට ලේටස්ට් ගේම් එකක් උනා සාමාන්‍යයෙන් ගහගන්න පුළුවන්. ඒ කියන්නේ 2016 වෙනකන් ආපු ගේම්ස් කියන්නේ සාමාන්‍ය 2016 ඉඳන් 2020 වගේ විදිහට තියෙන ගේම්ස් පොඩ්ඩයි. ඒකට 2016 වෙනකන් හැම ගේම් එකක් උනා ඔක්කොට ගහගන්න පුළුවන්. ඉතින් හાર્ඩ් එක ගැන කතා කරොත් ඔයාලට 1TB එකකට වගේ යන්න උපරිම ඉතින් කෝඩ් ඩුව එක යූස් කරන එක අනිවාර්යයෙන් 1TB වලට එහා හાર્ඩ් දාන්න එපා. තේරුමක් නෑ හાર્ඩ් ඩිස්ක් එක දැම්මා කියලා පෙන්වන්නේ නෑ. ඉතින් ඒක තමයි කෝඩ් ඩුව දෙන විශේෂත්වය. G41 මදර්බෝඩ් වල 1TB හાર્ඩ් එකෙන් එහා සපෝට් කරන්නේ නැහැ. ගොඩක් වෙලාවට ඒ පරණකම හින්දා. ඉතින් ඔයාලට පුළුවන් 500GB හાર્ඩ් එක යූස් කරන 2800ක් දීලා 320GB යූස් කරන්න පුළුවන්. ඉතින් මම මෙතෙන්දී යූස් කරනවා ගාන අඩු හින්දා 320GB hard disk එකක් 300GB hard disk එකක් ඊට පස්සේ 1800 වගේ වෙනවා. මම ඒක ඇඩ් කරගන්නවා 1850 hard එක. ඉතින් එතකොට 22650ක් අපේ සම්පූර්ණ කොටේෂන් එක මේ වෙද්දි කවර් කරලා ඉවරයි. ඉතින් ඊගාව තියෙන දේ තමයි කම්පියුටර් කේසින් එක. කම්පියුටර් කේසින් එක ගත්තම දැන් ගොඩක් වෙලාවට කට්ටිය කල්පනා කරනෝනේ දැන් ලයිට් පත් වෙනව දාන්න ලයිට් පත් වෙන එක අදාළ නැහැ. කේසින් එකට ඕනේ කූලින් එක විතරයි සාමාන්‍යයෙන්. RGB කියන්නේ ඇත්තනකො ලස්සනයි. ඒ ලස්සනට එන්නේ ගොඩක් වෙලාවට බිල්ඩ් එක කරලා අන්තිමට වැය කරන්න පුළුවන් ගානක්. ගොඩක් වෙලාවට ලස්සන ගැන විතරයි හිතන්න එපා. ලස්සන ගැන හිතුවොත් ඉතින් ජීවිතේ වල ගොඩක් දේවල් වර්ධින්නේ හැකියාව වැඩි. ඉතින් ඔයාලට පුළුවන් ඉඩ කඩ තියෙන බජට් එකට ගැලපෙන කේසින් දෙකක් තමයි G-Fuel Q40 කේසින් එකයි F22R B කියන මොඩල් එකයි. F22R කේසින් එක golden field එක ඒකත් හොඳයි. මේ දෙකම හොඳයි. ඉතින් මේ දෙකෙන් 2500යි. මේකට ගියොත් USB 3.0 තියෙන හින්දා මේක රුපියල් 3000 වගේ වෙනවා. ඉතින් කෝඩ් ඩුව එකක් යූස් කරන කෙනෙක්ට USB 3.0 වල කිසිම තේරුමක් නැහැ. කෝඩ් ඩුව වලට USB 3.0 සපෝට් කරන්නේ නැති හින්දා මම තෝරගන්නවා G-Fuel Q40 කේසින් එක 2500. ඉතින් මේ කේසින් එක 2500 වගේ මුදල. ඉතින් හරියට ඉතින් අපේ බිල්ඩ් එක 25150ට හදන්න පුළුවන් සුපිරිම මැෂින් එක තමයි මේක. ඉතින් මම බොරු කියනවා නම් සාමාන්‍ය ඔයගොල්ලන්ට මේ බිල්ඩ් එක හදලා ගහන්න පුළුවන් ගේම්ස් ගැන පොඩ්ඩක් හොයලා බලන්න. මම ඉස්සරහට පෙන්නන්න පුළුවන් අවස්ථාවක් හම්බුනොත් මේකේ දැනට හෙලින හැම ගේම් එකේ ඔයගොල්ලන්ට සාමාන්‍ය හෙලින හැම ගේම් එකේ සෙල්ලම් ගන්න පුළුවන් 2016 වෙනකන් ආපු ගේම්ස් 2016 2015 වගේ වෙනකන් ආපු ගේම්ස් ඕන එක. ඉතින් මේ කොටේ හොඳයිද ඔයගොල්ලන්ට සෙට් වුණාද කියන එක කමෙන්ට් කරන්න අවශ්‍ය කරන්න එපා. වීඩියෝ එකේ තියෙන අඩුපාඩු කමෙන්ට් කරන්නත් එපා. ඉස්සරහට ගේන්න ඕන වීඩියෝස් අනිවාර්යෙන් කියන්න කමෙන්ට් කරන්න. අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඉතින් ඔයගොල්ලන්ට කියන්න තියෙන්නේ සුබ දවසක් වගේ ඉතින් අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න